ඇයි මෙයාගෙත් තියෙනව නේද? අබේවර්ධන බාලසූරියගේ එහෙම මේක ඇතුලේ. ඇයි මාලිනි ෆොන්සේකාගෙත් හැදුවා නේ මේක ඇතුලේ? නැද්ද? ආ ඒක නේ. මේ තියෙන මාලිනි ෆොන්සේකාගේ ඒක තමයි මං කිව්වේ. මාලිනි ෆොන්සේකාගේ හදලා ඔව් මේ තියෙන්නේ. ඔක්කොම ඉන්නේ. ඔව්. මාලිනි ෆොන්සේකාගේ මේ ඔව් ගොඩක් අය මේ මේ සැරේකට නේ. කලාගාරය. කලාගාරය. ක්ලැරන්ස් ඉන්නවා. ඔව්. ඔක්කොම ඉන්නවා. කලාගාරය ඔක්කොම ටික ඒක ඇතුලේ ඉන්නවා නේ. ඔය ගහලා රජිනි සෙල්වනායකම නේ රජිනි සෙල්වනායකම. ඔක්කොම ඉන්නවා. රජිනි සෙල්වනායකම, එතකොට නාරද දිසාසේකර. ආ මේ සෙට් එකම පේලියටම ඔක්කොම ඔක්කොම මිල්ටන් මල්ලාරච්චි. හේමසිරි හල්පිට. මිල්ටන් හේමසිරි හල්පිට KDK Dharmawardena. මිල්ටනුත් ඉන්නවා ඔය. ඇතුලෙම නේ. එයාලට වෙනම පාරයි ඉන්නේ. ආ එහෙමද? එයාලට වෙනම ඒරියා එකක් දීලාද? මේගොල්ලෝ මේ ඒරියා එක නිහාල් සිල්වා අර පැත්තේ. ආ. නිහාල් සිල්වත් ඉන්නවා. ජෝ අබේවික්‍රම. ආ. අපේ එක තමයි ඔය ඔතන තියෙන්නේ ඔය ගහ ළඟ මෙතන ලොකු. ආ හා. එතෙන්ට ගිහිල්ලා.